හරි කාලෙකට පස්සේ අදත් අලුත් වීඩියෝ එකක් කරන්න ඇවිල්ලා තිනවා. ඒ කියන්නේ printer සම්බන්ධව. ඉතින් printer drivers install කරගන්න විදිහේ වීඩියෝ එකක් මම මගේ channel එක පටන් ගන්නකොටම දෙවෙනියට කරපු වීඩියෝ එක තමයි ඒක මේ දකුණු පැත්තේ link එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි printer drivers install කරාට සමහරලාට printer drivers අයින් කරගන්න ඕන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ අපි වැරදි drive එකක් install කරගත්තොත් ඒ drive එක හරියට කොහොමද remove කරගන්නේ? ඒ දේවල් ගැන තමයි අද කියා දෙන්නේ. ඉතින් මේකට අපි Seagull drive එකම තමයි පාවිච්චි කරන්නේ. ඒක ගැන මම Seagull drivers ගැන කරපු වීඩියෝ එකකුත් මම දකුණු පැත්තේ දාලා තියෙනවා. මෙන්න මේ link එකෙන් ගිහිල්ලා ඒක බලන්න. මොකද්ද මේ Seagull drivers කියලා? මේ Seagull drivers වලින් පුළුවන් ලෝකේ තියෙන ගොඩාක් barcode printers වලට Seagull drive එක තමයි ඒගොල්ලෝ compatible වෙන හදලා දෙන්නේ. Seagull කියන්නේ Seagull Scientific කියන්නේ ඉතින් bartender mother company එක. ඉතින් අද කියන්නේ ඉතින් barcode printer drive එකක් හරියට කොහොමද remove කරගන්නේ කියලා. ඇත්තටම කිව්වොත් මේකෙන් barcode printer එකක් විතරක් නෙමෙයි තමන්ගේ තියෙන වෙන මොකක් හරි HP Canon ඒ වගේ A4 print කරන්න පුළුවන් color printer එකක් වුණත් මෙතනින් මේ printer drive එක uninstall කරන විදිහෙන් අපිට පුළුවන් අයින් කරගන්න. ඉතින් වීඩියෝ එක නම් බලන්න මොන හරි අපහැදිලි දැනක් තිබ්බොත් comment section එකේ comment කරන්න. ඒක ඉස්සරහට අපි කරන වීඩියෝස් වලට ගොඩක් වටිනවා. එහෙනම් වීඩියෝ එක නම් බලන්න. ඒක ඩවුන්ලෝඩ් කරගන්න මේ විදිහට drive එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය මම Seagull drivers ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක දකුණු පැත්තේ කෙරවලේ link එකෙන් අරගන්න. මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්ත drive එක double click කරලා මෙහෙම රන් කළාම මේ drive එක extract වෙන path එක තමයි මෙතන අහන්නේ. මෙතන යට web page එක open වෙන හින්දා pick එක අයින් කරලා next කරන්න. මේ window එකේදී remove drivers කියන එකට යන්න. remove printer drivers කියන එක ටික් කරලා radio button එක උඩ next ගන්න. ඊට පස්සේ මෙතන remove printers කියලා තියෙනවා. මෙතනින් මම තෝරගන්නවා use advanced printers. මොකද නිකම්ම printers තමයි තියෙන ඔක්කොම drivers ටික අයින් කරනවා මෙහා. ඊට පස්සේ මෙතනින් මට පුළුවන් මගේ තියෙන printers ටික මට අයින් කරගන්න ඕන drivers ටික මෙතනින් select කරගන්න. මම මගේ TSC දැන් තියෙන printers ටික තමයි මට අයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ Seagull driver විතර නෙමෙයි හැම printer drive එකම Canon HP වගේ control panel එකේ install කරලා තියෙන හැම printer drive එකම මේ Seagull driver tool එක through අපේ driver installer එකෙන්ම අයින් කරගන්න පුළුවන්. මේ විදිහට next කරන් යන්න තියෙන්නේ. මේකත් next කරන්න. හරි. ටික වෙලාවක් යයි drivers ටික uninstall වෙන්න. මේ විදිහට ටිකක් වෙලාව යනවා නම් හරි මෙන්න අපේ successfully drivers uninstall වෙලා ඉවරයි. කැමති නම් පුළුවන් computer එක restart එකක් දාලා check කරලා බලන්න කොයි එකටද හොඳයි. අපි තවත් lesson එකකින් ආයෙ හම්බ වෙමු.